මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්කම ඉන්න. මාගේ රස කතා හැම එකම මම ඔයාලට කියනවා. ඔයාලා මාත් එක්කම එකතු වෙලා මට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඒ පුංචි සීනුව එබොත් එහෙම ඔයාලට පුළුවන් මම දන කතාව එවලම බලා ගන්න. ඔන්න මම අදත් කතාවක් කියන්න යන්නේ. ඉතින් මගේ නම රේණුකා. මට වයස 30ක් වගේ. මං ගුරුවරියක්. මගේ මහත්තයා නම් හිටියේ නෑ. මට ඉන්න වයස 17ක පිරුණා මේක. මගේ ඇඟ ගැන කිව්වොත් මම ටිකක් මහතයි, සුදුයි, සයි දන් දෙකේම ලොකුවට තියෙනවා. පුකත් හරිම ලොකුයි. ඉතින් මම සාරිය අඳින්නෙත් ගුරිය පේන්න. මට ලිංගිකතාවය හොකන්න ඕනි වුණා. ඒත් මම කාලඟටවත් ගියේ නෑ. දවසක් මම ගෙදර එනකොට පුතා පේන්න හිටියේ නෑ. මම හෙමින් ආයේ කාමරේට එමුණා. මම දැක්ක දේ පුදුම වුණා. මගේ පුතා අතේ ගහනවා. එයාට තියෙන ලොකු බයක්. මං එතනින් ගිහින් ගෙදර වැඩ ටික ඉවර කරලා එයාට මුකුත් කිව්වේ නෑ. ඒ වෙනකොට මටත් හොඳටම ඇවිස්සලා. එදාර මමයි පුතේ කාලා දෙන්නගේ කාමරවලට ගියා. එදා හොඳටම වහිනවා. මට නිදිමතක් තිබෙත් නැහැ. මට මතක් වෙන්නම පුතාගේ පයිය. කම්මැලි නිසා මම ගියා පුතාගේ කාමරේට. මම යනකොට පුතා හොඳටම නිදියි. ඒ නිසා මමත් මගේ කාමරේට ආවා. මගේ ළඟ තිබුණ අලුත් සාරියක්. මට හිතුණා මේක ඇඳලා බලන්න. එහෙම හිතලා මම සාය ගලවන්න හැදුවා. විතරයි පුතා ආවා. අම්මේ කියාගෙන. මම ඇහුවා ඇයි කියලා. පුතා කිව්වා අම්මේ මට සීතලයි. අම්මා ගාවෙන් නිදා ගන්නද කියලා. මමත් එකපාරින්ම හා කිව්වා. ඇයි ඉතින් මටත් එයාගේ පයිය මතක් වෙනවා. හොඳටම මෝලනේ. ඉතින් මම පුතාට සාරිය කලින් කිව්වහම ඒක අහලා පුතා එළියට යන්න හැදුවා. මම කිව්වා ඔයා මගේ පුතානේ. ඔයා ඉන්න කියලා. මම පුතා ඉස්සරහම සායයි හැට්ටේ ගැලෙව්වා. දැන් මගේ ඇඟේ බොඩියයි යට සායයි විතරයි. ඉතින් මම දැක්කා පුතා මගේ බඩ තියා හොත්තට බලනවා. මමත් ගානක් නැතුව සාරිය ඇඳලා ඉවර වෙනවා. මම පුතාගෙන් ඇහුවා ලස්සනයිද කියලා. පුතා කියනවා අම්මා පොඩ්ඩක් ලස්සනයිලු. පුතාට පේන්න මම පුක්ක වනවන හොත්තට ඇවිත්තා. මම සාරිය කලවලා දාලා කවුමක් ඇඳගෙන පුතාත් එක්ක නිදාගන්න ගියා. මම යට ඇඳුනුත් ඇඳගෙන හිටියා. පුතා කලිසමක් විතරයි. මගේ පුතා. ඉතින් අපි දෙන්න ඇඳට වෙලා හිටියා. මට මතක් වෙන්නේ පුතාගේ පයියමයි. පැයකට විතර පස්සේ පුතාට නිින්ද ගියා. මම යට ඇඳුම් ගලවලා කවුම පිටින් ඇඳට ආවා. මම ඕනකමින්ම කවුම තනිස්සෙන් උඩට උස්සලා නිදාගත්තා. එදා දවස ගෙවිලා ගියා. පහුවෙන්දා මමයි පුතයි මගේ යාළුවෙක්ගේ ගෙදර ගියා. ගිහින් එනකොට ටිකක් රෑ වුණා. අපි ආපු බස් එකේ ඔත්තටම සෙනඟ. අමාරුවෙන් ගොඩ වෙලා මැත්තටම ගියා. පුතත් මගේ පස්සෙන් හිටියා. ඒක නිසා පුතාගේ පයිය මගේ පොකේ වැඩි තිබුණේ. මම ගානක් නැතුව හිටියා. මට දැනුණා දැන් පයියෙන් ටික හොද්දටම ලකිනවා වගේ කියලා.
ඒක මගේ සාරිය ඉරාගෙන යන්න වගේ. මට හොඳටම දැනුණා. පුතාගේ අතක් මගේ කකුලක කලවෙත් අදිනවා. සෙනඟ වැඩි නිසා මමත් පුක දීගෙන හිටියා. පුතත් ගානක් නැතුව හිටියා. මගේ තොන් දෙකත් හොඳටම පිම්බිලා. මගේ හුත්තෙන් බඩු ගිහින් චංගියත් හුත්තේ ඇලිලා. අපි බහින තැනත් ලං වුණා. බස් එකෙන් බැහැලා අපි ගෙදරට පයින් ගියේ. මම ගිහින් මම නම් හොඳටම ඇවිස්සලා හිටියේ. පුතා නිසා. ඒත් මම යාගේ අම්මනේ ඉවසගෙන හිටියා. මම හිතුවේ හැමදාම පුතා එක්කම නිදියන්න ඕනේ කියලා. ගෙදර ඇවිත් මම සාරිය ඇඳගෙනම හිටියා. පුතා ඇඳුම් මාරු කරගෙන සාලෙට එනකම්. පුතා ඇවිත් ඇහුවා, "ඇයි අම්මා ඇඳුම් මාරු කරගන්නේ නැද්ද?" කියලා. මම බොරුවට කිව්වා, "පුතේ මගේ හැට්ට ටිකක් හිරයි. පිටිපස්සේ කටු ටික ගලවන්න අමාරුයි" කියලා. මම කිව්වා, "පුතාට පුළුවන් නම් කටු ටික ගලවන්න" කියලා. පුතා එක පාරින්ම හා කිව්වා. අපි දෙන්නම මගේ කාමරේට ගියා. මගේ සාරිය ඉස්සරහෙන් ගලවලා පිටිපස්සේ කටු ටික ගලවන්න දුන්නා. ගලවලා ඉවරලා සාරිය අයින් කරා. මම පුතාට කිව්වා, "හැමදාම කටු ගලවන්න ගියාම එපා වෙනවා පුතේ" කියලා. එයා කියනවා, "මම අම්මට උදව් කරන්නද" කියලා. මමත් එක පාරින්ම හා කිව්වා. ඊට පස්සේ පුතා නාන්න ගියා. පුතා ආවට පස්සේ මමත් නාගත්තා. මම ගවුමක් ඇඳගෙන පුතාගේ කාමරයට ගියා. පුතා කලිසමක් ඇඳගෙන හිටියේ. මම බොරුවට කොන්ද කෙක්කමක් අරගෙන පුතාට කිව්වා, "පුතේ මගේ කොන්දේ තෙල් ටිකක් ගන්නවද" කියලා. මගේ කොන්ද රිදෙනවයි කියලාත් කිව්වා. පුතාත් එක පාරින්ම හා කිව්වා. පුතාව කාමරයට එක්කගෙන ගිහින් තෙල් බෝතලයක් දීලා කිව්වා, "ගන්න" කියලා. මම ඇඳෙන් ආන්සි වුණා. පුතා ඇහුවා, "අම්මේ කොහොමද ගන්න" කියලා. "කවුම තියනවද" කියලා කිව්වා. මම ඉතින් "ඉන්න පුතේ" කියලා ගවුමේ පටි පාන්නලා ටිකක් පාත් කරා. බොඩිය හක් එක පැන්නුවා. පුතත් හොත්තට තෙල් ගානවා. අම්මෝ ඒ අත් දෙකින් දැනෙන සනීපේ පිට අත ගෑවත් මට මෝල් නගිනව තරම්. ටික වෙලාවකින් පුතාගේ අතක් මගේ තනේක වැදුණා. මම ඉතින් බොරුවට වගේ පුතාට බැන්නා, "මොනවද ළමයා කරන්න" කියලා. එයා ඒක හිතලා ඇද්දුවේ නෑ. මම දන්නවා. පුතා නැගිටලා එයාගේ කාමරයට ගියා. මම ගවුම හදාගෙන ටික වෙලාවකින් පුතාගේ කාමරයට ගිහින් "පුතේ" කියලා කතා කරා. පුතා මගේ මුණ බැලුවේවත් නැහැ. මම ළඟට ගිහින් ඔළුව අත ගාලා මලලෙම්බා. පුතා කිව්වා, "අම්මේ මට සමා වෙන්න" කියලා. මම කිව්වා, "පුතා චූටි කාලේ ඔය ඇල්ලුවට දැන් පුතා ලොකුයිනේ" කියලා. පුතා බිම්බලා ගත්තා. මම කිව්වා, "පුතා අද අම්මා ළඟ නිදියමු" කියලා. පුතාත් ඉතින් එක පාරින්ම හා කියලා දෙන්නත් එක්කම මගේ කාමරයට ගියා. මගේ අට ඇඳුම් ගලවලා පුතා ගාවට ගියා. මම නිදි වගේ හිටියා. ටිකකින් මට දැනෙනවා මගේ තනයක් අද ගන්නවා. මම මුකුත් කිව්වේ නැහැ. එදා රෑ ඊට අමතරව නම් මුකුත් උනේ නැහැ. පහුවෙනිදා වැඩ ඇරලා ඇවිත් පුතාගෙන් ඇහුවා මම, "පුතා ඊරෑ අම්මගේ මොනවද අත කෑවේ" කියලා. පුතා කිව්වා, "අනේ අම්මේ මට සමා වෙන්න" කියලා. මම ඇහුවා, "ඉතින් ඇයි පුතේ එහෙම කරේ" කියලා. පුතා කියනවා, "අම්මගේ සුදු දන් දෙක ලොකු නිසා ආස හිතුණලු." මම කිව්වා, "පුතේ මම ඔයාගේ අම්මනේ. ඔයා ටිකක් ඒව පාලනය කරගන්න" කියලා. පුතා ඉතින් සොරි කියලා බිම්බලා ගත්තා. මම පුතාට කිව්වා, "ඔයා ආසයි නම්
පොඩ්ඩක් අල්ලලා බලන්න කියලා. අනේ මට නම් බෑ කියලා කිව්වා. පුතාගේ අත මගේ හැට්ටේ උඩින් තිබ්බා මම. පුතා හැමෙන් අත ගෑවා. පුරුදුකාරයෙක් වගේ. මම ආසාව හරිද කියලා ඇහුවා. පුතා කිව්වා මං ආදරේ අම්මේ කියලා. රෑ මම සාලේ ඉඳගෙන ඉන්නකොට පුතා ඇවිත් ඉස්සරහෙන් වාඩි වුණා. පුතා මට ඉස්සරහ නිසා මං කකුල් දෙක ටිකක් ඈත් කරලා මගේ චංගිය පේන විදියට දන්නේ වගේ හිටියා. පුතාත් හොරෙන් මගේ ගවමන්තුලේ බැලුවා. මම දැක්කා පුතාගේ පය කලිසම ඇතුලෙන් නැගලා තියෙනවා. මට දැන් මොනේ උකා ගන්නමයි. ඒත් මගේ පුතානේ මම නිදාගන්න ගියා. පුතා කිව්වා අම්මේ මට ඔයාගේ තන් දෙක පෙන්වන්න කියලා. මං ඉතින් පිස්සුද පුතේ මං ඔයාගේ අම්මනේ කියලා කිව්වා. පුතා කියනවා ඒක කවුරුත් දන්නේ නෑනේ අම්මේ. අම්මයි මමයි විතරයිනේ එක පාරක් පෙන්වන්නලු. අනේ එක පාරක් කියලා කිව්වා. මම කිව්වා ඉතින් එහෙනම් චුට්ටයි ඔන්න කියලා මං අනිත් පැත්ත හැරුණා. පුතාගේ පැත්තට බුක තියලා. පුතා මට ලං වෙලා මගේ පෙල්ලත් ගානවා. හෙමින් අත පපු හරියටගෙන පුතා අත ගාන විදිහට මට මෝල හොත්තටම පුතා මගේ කවුමේ පටි පන්නලා කවුම ටිකක් පාතට කරලා මගේ තන් දෙක මිරිකන්න ගත්තා. මට මෝල හොත්තටම මට කෙන්දිර ගෑවුණා. අනේ ආහෝයි හෙමින් අම්මට රිදෙනවනේ කියලා කිව්වා. අනිත් පැත්ත හැරලා නිසා පුතාගේ පය මගේ පුගිය හොද්දටම වදිනවා. ඒ වෙනකොටත් මට බඩු ගින් හොද්ද දෙත්තම දෙතයි. පුතා ඇහුවා මම තන් දෙක හුරන්නද කියලා. මම ඉතින් කිව්වා දැන් ඇති කියලා. පුතාත් ඒක ඇහුවා. මම ගවම හදාගත්තා. ඊට පස්සේ අපි තුරුල් වෙලා නිදාගත්තා. පහුවෙන්ද මම වැඩ ඇරලා ආවා විතරයි. පුතා මගේ කාමරේට ආවා. මම කිව්වා හරිම මහන්සියි පුතේ. මම පොඩ්ඩක් ගැලවෙනවා කියලා සාරිය පිටින් මැදේ ආසන. පුතා කිව්වා අම්මේ මට ඊයේ වගේ උදව්වක් කරනවද කියලා. මම කිව්වා අනේ රත්තරන් පුතේ ඊට වඩා දෙයක් නම් දෙන්න අමාරුයි කියලා. පුතා කිව්වා නෑ මට අම්මගේ තොලවරන්න ආසයි කියලා. මම කිව්වා අනේ මං කවදාවත් එහෙම කරලා නෑ මට බෑ කියලා. පුතා කියනවා එයත් කරලා නැහැලු අනේ දෙන්නලු. මං ඉතින් කියලා එයා කියනවා අම්මා හිට ගන්න කියලා කිව්වා. මම ඉතින් බිමට බහැලා හිටගත්තා. එයා ඇවිත් මගේ ළඟට ඇවිත් මගේ තොල් දෙකට ලං කරා. පුතා පිස්සෙන් වගේ උරන්න ගත්තා. ඒකෙන් මට අමුතු රසයක් දැනුනේ හරිම රසයි. මම කිව්වා පුතේ වැඩට යන්න ඕනේ කියලා. පුතා කිව්වා අද විතරයිනේ අම්මා. දැන් මටත් මෝල නිසා මමත් හෑන්ඩ් බෑග් එක පැත්තකින් තියලා පුතා මගේ ළඟට ඇවිත් මාව බදාගත්තා. මං ඉතින් කිව්වා චුට්ටක් ඉන්න මං චෝදාලා එන්නම් කියලා. පුතා කිව්වා හා කියලා. මං ඉතින් එයාට පේන්නත් දෙක පුක්ක පද්දලා නලව වන ටොයිලට් එකට ගියා.